මේ තෙල් ව්‍යංජනයට අපි තෙම්පරාදුවකුත් හදලා දාන්න හිතුවා.
අපි මේකේ මේ අපි මේකේ මේ පොල් කිරි දාලා තමයි මේ තඹගන්නේ මේ දෙල් ටික නේද? ඒකේ විශේෂ කාරණාවක් තියෙනව නේද කියන්න. ඇයි දෙල් පොල් කිරි වලින් තඹගන්නේ කියලා? පුතේ දෙල් අපේ ශරීරයට සැරගතිය වැඩි ආහාරයක්. ඒ වගේම අර ඒ තියෙන සැරගතිය අඩු කරගන්න අපිට පුළුවන් පුතේ පොල් කිරි දාලා වියන්න පුළුවන්. පුතේ දෙල් ව්‍යංජනේ විනාඩි 12ක් විනාඩි 15ක් වගේ තැම්බෙන්න ඕන. ඊගාට ඒක තැම්බුණාට පස්සේ පුතේ අපි අර හොඳට මිශ්‍ර කරලා ඊට පස්සේ අර බාන්න ඔන්න මෙන්න වගේ තියෙද්දිත් අර නිවිති කොළ ටික දාන්න ඕන ලියලා. ඒක මොකද එළිය දාන ඒකට හේතුව නිවිති වල තියෙන පෝෂණය තැම්බුණාම විනාශ වෙනවනේ. ඒක නිසා බාන්න කිට්ටුව තමයි ඒක දාන්නේ. මේ දෙල් ව්‍යංජනයට අපි තෙම්පරාදුවකුත් හදලා දාන්න හිතුවා. පළමුවෙන්ම අපි තාච්චිය ලිපේ තියලා පොල් තෙල් සල්පයක් හොඳට රත් වෙන්න ඇරියා. අබ සල්පයක් දාලා ඒකටම අපි උළුහා සල්පයක් දාලා ඊට පස්සේ රාම්පේ කරපිංච ඊළඟට රත්තු ලුණු ඒ වගේ ඒවා දාලා හොඳට රන්වන් පාට වෙනකම් බැද්දා. බැදලා ඉවර වෙලා කැල්මික් කැල්ටිකුත් දාලා හොඳට බැදලා ඒකේ ඉතින්දී අපිට ඕනේ ඒකේ ඇහැට රුචිකත්වය වැඩි වෙන්න ඕනේ. ඇහැට ප්‍රිය වෙන්න අපි කහ සල්පයක් තෙලට දැම්මා. අන්න කහ සල්පයක් තෙලට දැම්මම හරි ලස්සන කලර් එකක් එනවා. අපි ආපහු ව්‍යංජනයේ ලිපේ තියලා අර තෙම්පරාදුව මිශ්‍ර කරලා ටිකක් වෙන ඉඳලා බෑවා.